Guten Tag, සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේක වෙලා ඉන්නේ ජර්මනියේ ඉන්න මගේ YouTube channel එකත් එක්ක. ඉතින් මම අද ඔයාලට ගේන්නේ 14 වෙනි පාඩම Lektion 14. Lektion 14. ඉතින් මම 14 වෙනි පාඩමේදී හද ඔයාලට කරන්නේ Unregelmäßige Verben. අක්‍රමවත් ක්‍රියාපද. Unregelmäßige Verben. කලින් වීඩියෝ එකේදී කරා Regelmäßige Verben කියන්නේ ක්‍රමවත් ක්‍රියාපද. ඒක අනිත් පැත්ත. Unregelmäßige Verben ගැන තමයි අද කරන්නේ. ඉතින් අද මම පාඩමෙන් කරන්න බලාපොරොත්තු වෙන වර්තමාන කාලය තුළ ක්‍රියාපද සංයෝජන. ඒක මම කලින් ඔයාලට කියලා දුන්නා. අද දැනට මතක් කිරීමක් කරනවා මේ පාඩමේදී. ඒ වගේම අක්‍රමවත් ක්‍රියාපද සංයෝජන. අක්‍රමවත් ක්‍රියාපදයක් කොහොමද conjugate වෙන්නේ කියලා. ඒක අද පාඩමේදී කියලා දෙන්න ඔයාලට මම. දැන් යමු පාඩමට. මුලින්ම අපි බලමු වර්තමාන කාලයේදී ක්‍රියාපදයක් කොහොමද conjugate වෙන්නේ කියලා. ඔයාලට මම කලින් කිව්වා verb එක ක්‍රියාපදයක් ජර්මන් වලදී ක්‍රියාපදයක් කොටස් දෙකකින් සමන්විත වෙනවා verb stem එක සහ end එක. verb stem එක සහ end එක. ඔයාලට ක්‍රමවත් ක්‍රියාපද පාඩම කියලා දෙනවා. Regelmäßige Verben පාඩමේදී කියලා දීපු මතක නම් ඒකෙදි verb stem එකේ කිසිම වෙනසක් නැහැ. ending එක තමයි වෙනස් වෙන්නේ. නමුත් මේ අක්‍රමවත් ක්‍රියාපදවලදී verb stem එක වෙනස් වෙනවා. ඒ do එකයි as කියන සර්වනාම පදත් එක්ක තමයි verb stem එක වෙනස් වෙන්නේ. අනිත් ඒවා වෙනස් වෙන්නේ නැහැ. do as කියන සර්වනාම පදත් එක්ක වෙනස් වෙනවා. ending එක සාමාන්‍යයෙන් ඒක වචන හරි බහු වචන හරි පුද්ගලයා මත එහෙම වෙනස් වෙනවනේ ending එක. සාමාන්‍ය පරිදි මේකෙත් ඒ විදිහටම ending එක එහෙම තමයි වෙනස් වෙන්නේ. නැතුව ඒක වෙනස් විදිහකට වෙනස් වෙන්නේ නැහැ. අර අපේ normal conjugate එකක් තියෙනවනේ ඒ විදිහට තමයි වෙනස් වෙන්නේ. verb එකක් conjugate වෙන්නේ කොහොමද වර්තමාන කාලයේදී කියලා මේ තියෙන්නේ is එක verb stem plus a verb do එක verb stem plus sa see එක verb stem plus an as verb stem plus t wir verb stem plus an ihr verb stem plus t see verb stem plus an see verb stem plus an is එක first person do see එක second person third person එක as ඒ තුනට අදාළ බහු වචනේ මගේ දක්න පැත්තේ තියෙන්නේ is නම් wir බහු වචනේ do නම් ihr e නම් සීමයි as එකේ බහු වචනේ සීමයි. මේ ටික ඔයාලට මම කලින් කරා ඒ සාවාට මතක ඇති මම හිතනවා මේකෙදි කියන්නේ unregelmäßige Verben වලදී වෙන්නේ do එකයි as එකයි වෙනස් වෙනවා. ඒකේ verb stem එක තමයි වෙනස් වෙන්නේ. ending එක නෙමෙයි verb stem එක වෙනස් වෙනවා. ඔයාලට මම උදාහරණයක පැහැදිලි කරනවා. එතකොට හොඳට තේරෙවි. vocal vector. ඒ කියන්නේ ස්වරවල වෙනස් වීම. කියන්නේ unregelmäßige Verben වලදී වෙන්නේ යෙදিলা තියෙන සමහර ස්වර conjugate එකත් එක්ක වෙනස් වෙනවා. මූලික ස්වරූපයේ ක්‍රියාපදයේ යෙදিলা තියෙන ස්වරය do එකයි as එකයි අපි එක conjugate කරද්දී ඒ ස්වරය වෙන ස්වරයක් බවට පත් වෙන එක තමයි සරලවම කිව්වොත් මේකෙදි වෙන්නේ. බලමු අපි ඒ ටික. A නම් E බවට පත් වෙනවා. expression do expressions. ඒක E බවට පත් වෙනවා. listen to list. ආව එක ඒ laufen do lauf. ආ එක වෙනවා. fahren do fast. E එක A බවට පත් වෙනවා. listen do wise. මේ ටික තමයි මතක තියාගන්න ඕන. හැම ක්‍රියාපදයකම වෙනස් වෙන්නේ නැහැ. එහෙම වෙනස් වෙන ක්‍රියාපද තියෙනවා. Unregelmäßige Verben කියන්නේ ඒකනේ. අපි බලමු උදාහරණ ටිකක්. Verben with vocal vector. ස්වර වෙනස්කම් සහිත ක්‍රියාපද. පළවෙනි එක. ඒක E බවට පත් වෙනවා. ඒක E බවට පත් වෙනවා. අපි බලමු පළවෙනි උදාහරණය. expression කියන්නේ කතා කරනවා. ඒක conjugate වෙන්නේ is expression do expressions. බලන්න වෙනස් වෙලා තියෙන විදිය. expression කියනකොට ඒ අපිට තියෙන්නේ ඒකට do එක ඒක E බවට පත් වෙලා. see expression as expressed. ඒකෙත් එහෙමයි. wir එක expression, ihr expressed, see expression. nehmen. ich nehme, du nimmst. බලන්න E අකුර ඉංග්‍රීසි වලින් E ජර්මන් වලින් නම් A අකුර E බවට පත් වෙනවා. මේක ඉංග්‍රීසි වල I ජර්මන් වල E
do names. See nemen, ACS, mint. ඒකෙත් එහෙමයි. Wir nehmen, ihr nehmt. Sie nehmen, sie nehmen. Treffen. Ich treffe. Du triffst. ඒකෙත් ඒ විදිහමයි. ඒක ඊ බවට පත් වෙලා Sie treffen, ACS trifft. Wir treffen, ihr trefft. Sie treffen, sie treffen. Essen. Essen. කනවා. Ich esse, du isst. Du isst. ඒක ඊ බවට පත් වෙලා Sie essen, ACS ist. ඒකෙත් ඒ විදිහමයි. Wir essen, wir ess. Sie essen, sie ess. Geben. Geben කියන්නේ දෙනවා. Ich gebe, du gibst. ඒකෙත් ඒ ඊ බවට පත් වෙලා තියෙනවා. Sie geben, ACS gibt. Wir geben, wir gebt. Sie geben, sie geben. මේවා ක්‍රියාපද මතක තියාගන්න වෙනවා. ජර්මන් ඉගෙන ගන්න කෙනෙක්ට නම් මේ ක්‍රියාපද මතක තියාගන්න වෙනවා. මොනවද unregelmäßige Verben කියලා. helfen. helfen උදව් කරනවා. Ich helfe, du hilfst. Du hilfst. Sie helfen, ACS hilft. Hilft. Wir helfen, ihr helft. Sie helfen, sie helfen. Verben with vocal vowel දෙවෙනි එක. ඒක ඊ බවට පත් වෙනවා. ඒක ඊ බවට පත් වෙනවා. බලමු අපි උදාහරණ. lesen. lesen කියනවා ich lese, du liest. ඒක ඊ බවට පත් වෙනවා. ඒක ඊ බවට පත් වෙනවා. Du liest, sie lesen, ACS liest. Wir lesen, ihr lest. Sie lesen, sie lesen. Sehen. Sehen. Ich sehe, du siehst. ඒක ඊ බවට පත් වෙලා Sie sehen, ACS sieht. Wir sehen, ihr seht. Sie sehen, sie sehen. Verben with vocal vowel තුන්වෙනි එක. EU, EU. umlaut. EU බවට පත් වෙනවා. EU, EU. බලමු උදාහරණ. Laufen. Laufen කියන්නේ දුවනවා. Ich laufe, du läufst. Du läufst. බලන්න ඒ එක laufen කියලා තියෙනවා. Sie laufen, ACS läuft, läuft. ඒක තමයි wir laufen, ihr lauft, sie laufen, sie laufen. ඊළඟ එක. ඒක ඒ බවට පත් වෙනවා. ඒක ඒ බවට ඒ කියන්නේ ඒක ඒ බවට පත් වෙනවා. umlaut. fahren. fahren කියන්නේ පද වෙනවා. Ich fahre, du fährst, sie fahren, ACS fährt. බලන්න මේකේ ඒක umlaut ආවෙලා. ඒක umlaut ආවෙලා. Wir fahren, ihr fahrt, sie fahren, sie fahren. Schlafen. Schlafen කියන්නේ නිදා ගන්නවා. Ich schlafe, du schläfst. Du schläfst. ඒකෙත් ඒක umlaut ආවෙලා. Sie schlafen, ACS schläft. Wir schlafen, ihr schlaft. Sie schlafen, sie schlafen. Waschen. Das කියන්නේ සෝදනවා. Ich wasche, du wächst. wächst. ඒකෙත් ඒක umlaut ආවෙලා. Sie waschen, ACS wäscht, wäscht. Wir waschen, ihr wascht. Sie waschen, sie waschen. Verben with vocal vowel ඊළඟ එක තමයි ඊ එක ඒ ඊ බවට පත් වෙලා ඊ එක ඒ ඊ බවට පත් වෙන බලමු උදාහරණ wissen. wissen කියන්නේ දන්නවා. Ich weiß, du weißt. ඊ එක ඒ ඊ බවට පත් වෙලා Sie wissen, ACS weiß. Wir wissen, ihr wisst. Sie wissen, sie wissen. බලන්න මේ do ACS unregelmäßige Verben වලදී වෙනස් වෙනවා. බලන්න ich එකේ ich එකත් වෙනස් වෙලා තියෙනවා. සාමාන්‍ය විදිහට නම් ich එකේ එන්න ඕන විසනේ. විස එක ගැලපෙන්නේ නැහැ වගේ නේ. මෙතන ඒකත් I එක ඒ E එක ඒ බවට පත්ලා ඒ වගේම S එක S දෙකක් තියෙනවානේ. S දෙක වෙනකොට අපි S එක පාවිච්චි කරන්න පුළුවන්. මෙතන do එක ich එකයි do එකයි ACS එකේ තුනේම double S වෙනුවට S set පාවිච්චි කරලා තියෙනවා. ඒව මතක තියාගන්න.
ඉතින් අද පාඩම ඔතනින් ඉවරයි. මම හිතනවා ඔයාලට හොඳට තේරුණා කියලා. මේ ඉතින් තේරෙන්නේ නැති දෙයක් තියෙනවා අහන්න. Danke auf Wiedersehen. Tschüss. මගේ channel එක subscribe කරන්න. Bye.